අද රාත්‍රී 9:35 ජාතික රූපවාහිනී සේවය. මහජන සම්පත the draw will take place today. මහජන සම්පත the will be telecast every Tuesday, Friday, Sunday. ඉතින් මට තුගක් සන්තෝෂයි මොකද මගේ අවටම ඉන්න හිතවත් මම අහලුවා වගේ. හුඟක් හොඳින් මේ කටයුතු කරගෙන යනවා. දැන් මීට දින කිහිපයකට පමණ කලින් තමයි මේ කුමාර අපේ හිතවත් මිතුරා මේ කාට ඇවිල්ලා මේ කටයුතු කරන්න අපිට කාට සහයෝගය දෙනවා. ඒ වගේම මේ අවට ඉන්න පිරිසටත් මේක ලොකු වටිනාකමක් උනා. මිලෙන් සාධාරණව කරගන්නත් පුළුවන් අපිට පිටස්තර තැනකට ගිහිල්ලා ගන්න ගියොත් මේක ඊට වැඩිය ටිකක් වැඩි වෙනවා බව පේනවනේ. ඔබ පහතුන්වත් තේරෙනවනේ මේකේ වටිනාකම මොකද කියලා. මෙන්න මේක අලවල නෑ. අලවන්න වේද? මහල තියෙන්නේ මට. ඒ වුණාට මේ ගැලවිලානේ. ඒකට හේතුව මේ මහාන ක්‍රමයේ වරද. මම මහානවා මේක නම් දැන් ගෙවිලා හින්දා පොඩ්ඩක් අමාරුයි රිපෙයාර් එක කරන්න. මම මහානවා මේ පැත්තෙන් තනි තලපාරක් ගහලා නූල බස්සලාම ගහනවා. නූල පේන්නෙත් නෑ. මේ රින්ග වල තියෙන්නේ. ඒ වගේ රින්ග වලම ගහනවා මෙහෙත්. මේ වගේ කාණු කපල මහන්න නැතුව. මේ කාණු කපල මහපුවාම මේක පොඩ්ඩක් ගෙවෙද්දී මේ නූල පෑගිලා ගෙවිලා යනවා. එතකොට මේ වගේ ගැලවෙනවා. මේකට දෙන්න ඉතින් මේ හීල් එක කරේ මේ ටික මහන්න ඕනේ නෑනේ. මෙහෙත් කැඩිලා ඉතින් බලන්නකෝ මේ තුන් පාරක්වත් මහන්නද මම හිතුවේ ඔගේ. දැන් මමත් ඔය වගේ මුඩින් අර ඩබල් එකේ ගහලා දීලා මිස්කින් රුපියල් 300ක් අරගෙන යවුවා නම් තව සතියක් විතර දෙයක් යද්දී ආපහු මහන්න වෙනවා. ඒ නිසා මේ මම කැමති නෑ ඒ දෙයට. මම කැමති ඔයාලා වියදම් කරන එක රුපියලෙන් හරි ප්‍රයෝජනයක් වෙනවා නේ. දෙහිවල ඉද්දි මම හුඟක් වැඩ නැතුව හිටියා මේ මේෂන් වැඩ කරලා වැඩ පොඩ්ඩක් නැවතිලා තිබුණා. ඊට පස්සේ දෙහිවල හන්දිය යාළුවෙක් වැඩ කරනවා බලාගෙන ඉඳලා මට හිතුණා ඉතින් මේක පොඩ්ඩක් ඔලුවට දාගත්තොත් දෙයක් කරන්න පුළුවන් මේ සේවයක් මිනිස්සුන්ට මටත් දෙයක් කරගන්න පුළුවන් වෙයි කියලා. ඔව් බලන් ඉඳලා තමයි පොඩ්ඩක් දාගත්තේ ඇහැට. ඊට පස්සේ පොඩි ඉතින් හැඟීමක් ආවා. Tamanට තනියෙන් දෙයක් කරගන්න පුළුවන් නේ මෙහෙම වෘත්තියක් පටන් ගත්තොත් කියලා. ඊට පස්සේ ආයුධ ටික හදාගෙන ඉස්සෙල්ලා ගෙවල් වල ගියා. වාරවල් දිගේ ගිහිල්ලා ගෙවල් වලට ගිහිල්ලා කතා කරලා වැඩ අහලා එහෙම කරා. ඊට පස්සේ තමයි එක තැනක් හදාගෙන ඊපස්සේ මට තේරුණා දැන් ඇවිදලා යනවට වැඩිය එක තැනක ඉඳන් වැඩ කරොත් තැනකට කස්ටමර්ලා ටිකක් හදාගත්තොත් එතකොට වැඩක් කරගෙන යන්න පුළුවන් වෙයි කියලා දිගටම. කැඩිලා නැහැ ගැලවිලා තියෙන මැෂ්මන්ට් ඔක්කොම. ඔව්. මේකත් එක්කලා මේ ටික ඔක්කොම මහන්න වෙනවා. මේ අන ටික ඔක්කොම අල්ලලා මහලා මේකත් එක්කලා කම්ප්ලීට් කරන්න. රියල් 250ක් විතර යනවා. සීයකට අඩු වෙනවා. ඔව් උඩ රිපෙයාර් එක වැඩි මේ ගොඩක් උඩ සෑන් ගොඩක් වෙනවා. අනිත් එක මේ යන ඉතින් කාලය වැඩි එකට. උඩයක් රිපෙයාර් කරන්න යන කාලය වැඩි. සපත්තු දෙකට වැඩි. අනිත් එක ලොකු ගාණක් අය කරන්නත් බෑනේ ඉතින්. ඒ ලොකු කුඩ නණේක අල්ලලා තුන් පොලකින්වත් මහන්න ඕනේ. එතකොට මේ රෙද්දට සම්බන්ධය හොඳට මේ නණේ සම්බන්ධ වෙලා කියන්නේ පවතින කාල සීමාව වැඩි. නිකන් අර නණේ විතරක් රිලැක්ස් එකේ තිබ්බහම බවුලෙක් වගේ මේ කුඩ රෙද්ද දිගෑරෙන්න බලනවනේ. එතකොට නණේ ෆ්‍රී එකේ තියෙන නණේට වෙන්න තියෙන ඩැමේජ් එක වැඩි. එතකොට ඉතින් තුන් පොලකින්වත් මැහුවොත් අල්ලලා ගොඩක් කල් පාවිච්චි කරන්න පුළුවන්. සිතින් අදින ආපසු ඉරිච්චත් මැහුවා ඉතින්. ඉරිච්චේවත් මැහුවා ඉතින් රුපියල් 20ක් දෙන්න ඉතින්. හරි thank you. හරි. නෑ ඉතින් ඔයා කීයක් හරි දීලා ගියා නම් මට විශ්වාසයි. එතකොට
මට විශ්වාසයි. මට විශ්වාසයි එතකොට ඔයා එනවා කියන එක. ඔව් ඉතින් බස් එකේ රුපියල් 5000ක් අරගෙන යන්නත් බෑනේ බස් එකටත් මාරු කරන්න ඕනේ. ඒ කෑල්ල වෙනම එන්නේ නැහැ. තව කුඩේකින් අරන් ඕනේ ඒ කෑල්ල දාන්න. එතකොට තව කුඩයක් අයින් කරන්න ඕනේ ඔයාගේ කුඩේ හදන්න. ඒක හිතන්නේ නැහැ නේ. ඒ 350ක් නේ මම අර කිව්වේ. මේක මහන්නම වටේ රුපියල් 250ක් ගන්නවා අර මනුස්සයන් ආන්න කීයටද මැව්වේ කියලා. මොකද 350ක් කිව්වේ මිස්. මොකද? මිස් වාට මතක නැතුව ඇති. මේ වටේ මහන්න විතරක් 250ක් ගන්නවා. මිට හදන්නත් එක්කලා තමත් 150ක්. මම මේ ඔයාට රුපියල් 50ක් තියලා කියලා තව කෙනෙකුට කියන්නේ මගේ වටිනාකමක් තියෙනවා ඒ වෘත්ති ඒ වැඩවලට අදාළ වටිනාකමක් තියෙනවා. ඒ වටිනාකම තමයි කියන්නේ. මම මිනිස්සු මරාගෙන කන ඉතින් එයාට කියලා කරගන්න එපා එහෙනම්. මේ හම්බේ ඉන්නේ පුදාමන් කෙනෙක් දෙය ගන්නවා. කෑල්ල දාලා වටේ මහන්නත් එක්කලා සාමාන්‍යයෙන් කුඩේක වටේ මහන්නම රුපියල් 250ක් ගන්නවා. ඉතින් අර මිට ගැලවිලා අතට එනවා. ඒකට අර කොකා කෑල්ලකුත් දාලා ඒකත් මිටත් මේ කම්ප්ලීට් කරන්න එක්ක රුපියල් 350ක් තමයි යාට මං කිව්වේ. මහන්නම 250ක් ගන්නවනේ. ඉතින් වටේ මහලත් අරකට දාලා එයා කියනවා 300ක් පුළු දෙන්න කියලා. රුපියල් 50යි ඒකට තමයි ඒ එච්චර වචන කිව්වේ. අනිත් එක මං කිව්වා ඇඩ්වාන්ස් දීලා යන්න රුපියල් 100ක් හරි දීලා යන්න. මොකද ඔය වගේ කුඩ දීලා ගියපු අය කුඩ තියනවා මේ 10ක් 15ක් එන්නේ නැහැ ගෙනියන්න කියලා. රිපෙයාර් කරන එකේ වටිනාකමක් තියෙනවා ඇත්තටම. ඉතින් ඒ මිනිස්සුන්ට ඒ දේවල් ආපහු මිලදී ගන්න ලොකු වියදමක් දරන්න වෙලා තියෙනවා දැන් තියෙන මේ බඩු වල තියෙන වටිනාකමත් එක්කලා. ඉතින් ඒක නැවත රිපෙයාර් කරලා පාවිච්චියට ගන්නවා කියන්නේ ඉතින් ලොකු වටිනාකමක්. ඒ මිනිස්සුන්ට ඒක දරා ගන්න අපහසු වෙන්න පුළුවන් මේ තියෙන ආර්ථික මට්ටමත් එක්කලා. එතකොට ඉතින් මම ඇත්තටම හිතනවා ඉතින් මගෙන් සේවයක් වෙනවා කියලා. තියෙනවා ප්ලෑන් එකක් මගේ ඉස්සරහට බලාපොරොත්තුවෙන් ඉන්නවා කරගන්න පුළුවන් වෙයි කියලා. පොඩි ෂොප් එකක් අරගෙන පිටකොටුවෙන් බඩු ටිකක් ගෙනල්ලා ඔය සපත්තු අඩි සහ පොඩි අයගේ ඔය පොඩි සූස් ගෙනල්ලා රිපෙයාර් කරලා හරි නිකන් සේල් එකක් කරගන්න පුළුවන් වෙන්න තැනක් හදාගෙන බරු ටිකක් ගෙනල්ලා දාගෙන වෙළඳාමක් කරගන්න පුළුවන් තත්ත්වයට හදාගන්න තමයි බලාපොරොත්තුව. ගොඩක් අය වෘත්තිය කරාට මුදල් මත සල්ලි උපයන්න කරනවා මිසක් මේකේ පැවැත්ම ගැන බලන්නේ නැහනේ. නිකන් උඩින් මහලා රිපෙයාර් කරපුවාම ඒ මිනිස්සුන්ට ඒක පාවිච්චි කරන්න පුළුවන් කාල සීමාව අඩුයි. ආපහු එනවා පොඩි කාල සීමාවකදී රිපෙයාර් එකට ආපහු ගේනවා. එතකොට මේ වැඩ තියෙනවා ඉතින් හැමදාම මාසෙන් දෙකෙන් ආපහු මහන්න ඕනේ.